එහෙනම් මම අදත් ඔයගොල්ලෝ අලුත් වීඩියෝ එකක් අරන් ආවා. thumbnail එක දැක්කනම් වීඩියෝ එක මොකක්ද කියලා ඔයගොල්ලෝ දන්නවා. ඉස්සෙල්ලම මම YouTube channel එක පටන්ගෙන දැන් අවුරුද්දක්වත් නැහැ. මම කොහොමද views ගත්තේ මොන දේවල්ද කරේ මොනවද කරන්න ඕන ඒ හැමදේම මම ඔයගොල්ලන්ට channel එකට ගිහිල්ලා එකින් එක පෙන්නන්න කොහොමද මම මේ තත්ත්වයට ආවේ කියලා. එහෙනම් වීඩියෝට යන්න කලින් ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් නම් මාව subscribe කරන්න, comment කරන්න අමතක කරන්න එපා, like කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මම මගේ channel එකට යනවා YouTube studio එකට ගිහිල්ලා. ඔයගොල්ලෝ දන්නවා phone use කරන කට්ටියටත් phone එකෙන් ගිහිල්ලා ඔයගොල්ලෝගේ channel එකට යන්න පුළුවන්. computer use කරන කට්ටියටත් ඔයගොල්ලෝට computer වලින් යන්න පුළුවන්. ඉස්සෙල්ලම මම channel එකේ analyst වල ගිහිල්ලා analytics වලට ගිහිල්ලා පෙන්නන්න channel එක කවද්ද පටන් ගත්තේ කොච්චර views ආවද හැමදේම මම පෙන්නනවා. පේනවා ඇති ඔයගොල්ලන්ට මගේ channel එක 2022 ඔක්තෝබර් 17 තමයි පටන් ගත්තේ. අද ජුලයි 15 වෙනිදා 2023. පේනවා ඇති subscribe 45000ක් අරන් තියෙන, watch time 2800 ගණක් අරන් තියෙනවා. views 45000යි, subscribe 1400 ගණක් අරන් තියෙනවා. පේනවා ඇති මම වීඩියෝ දාලා තියෙන විදියයි කොහොමද channel එක පොඩ නගින්නේ. පේනවා ඇති මේ දැනුත් කට්ටිය බලනවා මේ today 20 ගානක් බලලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පෙන්නන්නේ මම your top content this period. ඒ කියන්නේ මගේ දාපු වීඩියෝ වලින් කොච්චර කොහොමද views ඇවිල්ලා තියෙන කියලා පේන 21000යි 4000 ගානයි 2000 ගානයි 1000 ගානයි. ඔයගොල්ලන්ටත් ඔයගොල්ලෝගේ channel එකට ගිහිල්ලා පුළුවන් බලන්න මොන වගේ වීඩියෝ වලට ඔයගොල්ලෝගේ channel එකේ වැඩිපුර views ඇවිල්ලා තියෙන්නේ. පේනවා. ඉතින් මම මේ දැන් views ආවට පස්සේ මේකට සමාන කැටගරි වලට ගියා නම් මට මේ views පොඩ වැඩි කරගන්න පුළුවන්. එහෙනම් අපි content වලට ගිහිල්ලා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ channel එකේ කොහොමද views ඇවිල්ලා තින්නේ, මොනවද මම කරලා තින්නේ, මොනවද tag දාලා තින්නේ, කොහොමද thumbnail හදලා තින්නේ, කොහොමද decision කොහොමද දාලා තින්නේ, හැමදේම මම පෙන්නනවා. මේක තමයි මගේ channel එකේ තියෙන වැඩිපුරම views ගියපු වීඩියෝ එක. මම ඒක ක්ලික් කරනවා. ඔයගොල්ලෝට ඒකේ details ගිහිල්ලා මම පෙන්නන්නම්. හරිද? වීඩියෝ details වල title එක request කරලා අනිවාර්යෙන් තියෙන මම ඒකේ පොඩි සිංහලෙන් දාලා තියෙන පොඩ්ඩක්. හරිද? ඊට පස්සේ ඉංග්‍රීසි වලින් දාලා තිනවා. ඊට පස්සේ පොඩි title එක දෙක තුනකට දාලා තියෙනවා. දැන් ඔයගොල්ලෝ පේනද YouTube එකේ suggestion tag එනවා මේ පේනවා ඇති how to make YouTube channel even 2 minutes how to make YouTube channel. මේ title එකෙන් suggestion කරලා දැන් දෙනවා. ඊට පස්සේ decision එකට මම දාලා තියෙන පොඩි දෙයක් දාලා තින්නේ how to make YouTube channel beginning for title tag thumbnail. ඊට පස්සේ චූටියට මම මේකේ මුකුත් දාලා නැහැ. පේනවා ඇති මෙච්චරයි. ඊට පස්සේ මම WhatsApp group එක තියෙන කට්ටියට join වෙන්න. okay. thumbnail එක ගැන කතා කරොත් ඔයගොල්ලෝ පේනවා ඇති 2023 අලුත් විදියට YouTube channel එකක් කට්ටියට ආස හිතෙනව නේද ක්ලික් කරන්න. දැන් මම ඔයගොල්ලන්ට හැම තිස්සෙම මම කියන්නේත් ওই දේ තමයි. tag ටික බැලුවොත් ඔයගොල්ලෝ පේනවා ඇති මම දාපු tag ටික මම ලොකු දේවල් දාලා නැහැ. ඔච්චරයි මම දාලා තින්නේ. හොඳට ranking වෙන්න දාලා තින්නේ. අනිවාර්යෙන් ඔයගොල්ලෝගේ channel එකේ නම අනිවාර්යෙන් tag වලට දාන්න. ඊට පස්සේ ගියොත් මම end screen එක දාලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඇති මම ඒ ගැන වෙන වීඩියෝ එකක් කරා නම් end screen එක ඒක ඉවර වෙනකොට වීඩියෝ එකක් අර එන විදියට ඊට පස්සේ කාඩ් එක මෙහෙම උඩින් යනකොට අර පෙන්වන්න පුළුවන් පොඩි කාඩ් එකක් ඒක මම දාලා තියෙන එච්චරයි දාලා තියෙන්නේ. තව ඔයගොල්ලන්ට වැදගත්ම දෙයක් කියන්න තියෙනවා. ඔයගොල්ලගේ වීඩියෝ හදනකොට වීඩියෝ එක හදලා වීඩියෝ එඩිටින් එකකින් ඔයගොල්ලෝ එඩිට් කරලා ඒක සේව් වෙනෝනේ. සේව් වෙනකොට ෆෝන් එකට හරි කම්පියුටර් හරි සේව් වෙනකොට ඒකේ අහනවා ෆයිල් නේම් එක. අනිවාර්යෙන් ෆයිල් නේම් එක ඕගොල්ලෝ දෙන්න ටයිටල් එක. මොකද මේක රෑන්කින් වෙන්න වැදගත් වෙනවා. ඕකේ. මේකින් තමයි ගොඩක් රෑන්කින් වෙනවා වීඩියෝ එක සර්ච් වෙලා ඉන්නේ. අපි මම ඔයගොල්ලෝ පොඩි දෙයක් පෙන්නන්නම්. ඒක හේතුව ඇනලිටික්ස් වලට ගියොත් පේනවා ඇති කොහොමද views ඇවිල්ලා තියෙන විදිය.
මේ පේන විනාඩි 60ටත් මගේ channel එකට මේ වෙලාවෙත් views එනවා. හරිද? මම ඔයගොල්ලෝ පෙන්නන channel එකේ සම්පූර්ණයෙන්ම reach එක ඕකේ පේනවා ඇති. YouTube search 59%ක් YouTube search suggestion වලට 9 ගාන ඇවිල්ලා තියෙන. ඉතින් පේනවා ඇති වැඩිපුරම ඇවිල්ලා තියෙන Google search. Google එකේ search කළා කෙලිම YouTube එකට connect වෙනවා. මේක තමයි traffic එකට බලපාලා තියෙන මගේ tag ටික දාපු ඒව ටික. මේ පේනවාද how to create YouTube channel create YouTube channel එකක් හදමු. මම මේ සිංහලෙන්ත් දාලා තියෙන ඒකනුත් ගොඩක් 105 ගාණක් ඒකනුත් ඇවිල්ලා තිනවා. පේනවා ඇති මම views ඇවිල්ලා තියෙන වීඩියෝ ඔයගොල්ලෝ පෙන්නන්න. how to create YouTube channel කියන එකෙන් තමයි views 1400 ගාණක් ඇවිල්ලා තියෙන. ඔයගොල්ලෝ පුළුවන් ඔයගොල්ලෝගේ channel එකේ මේ බලන්න මේ පේන ඇති මේකෙනුත් එකක් හදමු කියලා කට්ටිය සර්ච් කරලා ඒකිනුත් 670ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕවා තමයි අපි දාන ටැග් වලට මේවට අපේ channel එක බලපාන්නේ මේව ඔක්කොම මේ වෙලාවේ views එන විදිය ඔයගොල්ලන්ට පුළුවන් මේ කම්පියුටර් එකට ගිහිල්ලා ලැප් එකට ෆෝන් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේ දේවල් බලන්න. පේන ඇති views ආපු. ඉතින් දැන් Google search එකෙන් තමයි වැඩිපුරම views ඇවිල්ලා තියෙන්නේ. මම search කරනවා how to create YouTube channel කියලා Google search එකේ search කරලා බලනවා. පේනවා ඇති. තුන්වෙනියට එනවා මගේ channel. ඉතින් මගේ වීඩියෝ එක ranking වෙලා තියෙනවා. ඉතින් ranking වුණු හින්දා තමයි එච්චර views එන්නේ. ආපු කෙනෙක් අනිවාර්යෙන් මේක click කරනවා. තේරෙනවද? එකට එන්නේ නැහැ ඉතින් 3ට වගේ එනවා. ඒත් කමන්නේ. ඉතින් තව කාලයක් යනකොට මේක එකටම එන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මම දාපු විදියට tag title ඒ විදියට දාලා ඕගොල්ලගේ YouTube channel එකෙත් වීඩියෝ ranking කරගෙන ඉස්සරහට යන අපි YouTube එකේ search කරලා බලමු. හරිද? නිකන් search කරලා බලමු කීයට වගේ එද කියලා. ඉතින් සාමාන්‍යයෙන් YouTube එකේ search කරාම ගොඩක් එකට එනවා අඩුයි. ඉතින් ගොඩක් ranking වෙන්න ඕනේ එහෙනම් 1 2 3 4 5ට එනවා. 1 2 3 4 5 මේ 5ට එනවා. ඒකත් මගේ වීඩියෝ එක 5ට එනවා. ඉතින් ඒකත් හොඳයි. ඉතින් ඒක තමයි ගොඩක් views එන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ටෙක් කරන කට්ටියට ඉතින් මේ විදියට ටැග් දාලා ලස්සන thumbnail එකක් හදලා title දාලා file name දාලා ඉතින් channel එක ranking කරගන්න. ඒ වගේ වීඩියෝ ගොඩක් ඕගොල්ලන්ට views ගන්න පුළුවන්. හරිද? තව දෙයක් තමයි ඕගොල්ලන්ට මතක ඇති මම වීඩියෝ එකක් කරා පරණ වීඩියෝ වලටත් views ගමු කියලා. මම මේ වීඩියෝ එකට වීඩියෝ එක කරලා ඉවර වෙලා මම ඕගොල්ලන්ට කිව්වා මම ඒ ගැන ඕගොල්ලන්ට අනිවාර්යෙන් පෙන්වන ඉස්සරහට කොහොමද මගේ channel එකට views ආවේ වීඩියෝ එක වෙනස් කරාට පස්සේ කොච්චර views ඇවිල්ලා තියෙද කියලා මම කිව්වා ඕගොල්ලන්ට මම පෙන්වන්නම් කියලා. මම ඉස්සෙල්ලා ඒ කරපු වීඩියෝ එකට යනවා. content එකට ගිහිල්ලා හරිද? මෙන්න කරපු වීඩියෝ එක. පේනවා ඇති 1069ක් ඇවිල්ලා තිනවා. අපි ඒකේ ඇනලිටික්ස් එකට ගියොත් 1000 පැනලා තිනවා. watch time උත් 75 subscribe 32කුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් හොඳයි ඇත්තටම. ඒකේ මම title tag ඔක්කොම ටික වෙනස් කරා. මම පෙන්නන්න මේ වීඩියෝ එක කරනකොට කොච්චර පන් ඒකේ වීඩියෝ එක ඔයගොල්ලන්ට පෙන්නනකොට ඒකේ views කොච්චර තුනද subscribe කීයක් ඇවිල්ලා තුනද මම ඒ ටික මම ඔයගොල්ලන්ට පෙන්නුවා. මට මතකයි. පේනවා ඇති මේ වීඩියෝ එකේ මේ පේනවා තිවිච්ච thumbnail එක. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මගේ screen එක මේ තිවිච්ච thumbnail එක මේ ආපු views ගාන මේ ආපු watch time ගාන subscribe ගාන. ඉතින් මෙහෙම අඩු වෙච්ච වීඩියෝ එකට තමයි මම ඔයගොල්ලන්ට පෙන්නලා views අරගෙන පෙන්නුවේ. අද මේ තත්ත්වේ තියෙන. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලගේ channel එක ඔයගොල්ලෝගේ channel එකේ තියෙන වීඩියෝ ඔය විදියට ranking කරගන්න පුළුවන්. ඉතින් හැමදේම කරලා බලන්න. පේනද YouTube search වලට එන්න suggestion වලට තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ Google search වලටත් ඇවිල්ලා තියෙන. ඉතින් views ඔයගොල්ලටත් හොඳට ගන්න පුළුවන්. ඔයගොල්ලොත් ඒ දේවල් කරන්න. මම කියලා දීපු දේවල් කරන්න. ඉතින් මෙහෙමයි. ඉතින් මගේ channel එකේ පටන් ගන්න ඉතින් පොඩි channel එකක් තමයි. අපි ඉතින් පොඩියට තමයි පටන් ගත්තේ. ඉතින්
ගොඩක් කට්ටිය කරන්නේ ලොකු channel වල කියන දේවල් තමයි ගිහිලා කරන්නේ. ඒගොල්ලෝ මම දන්නේ ඒගොල්ලෝ මේ දේවල් කියලා දෙන්නේ මේ දේවල් ගොඩක් කට්ටිය කියලා දෙන්න මොකද ඒගොල්ලෝට කියලා දෙන්න ඕනේ නෑ. ඒගොල්ලෝ දැන් channel ලක්ෂ ගණන් subscribe කරලා ඒගොල්ලෝ බලන්නේ හම්බ කරන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට හැමදේම කියලා දෙනවා. මම ගන්න experience මම කොහොමද views ගත්තේ ගන්න ඉස්සරහට හැම දේම මම ඕගොල්ලන්ට එකින් එක පෙන්නලා මම කියලා දෙනවා. පේනවා ඇති. ඉතින් මම එහෙම කියලා දීලා තමයි අද මේ තත්ත්වේ ඉන්නේ. ඉතින් ඇත්තටම පේනවා දැන් මම අවුරුද්දක්වත් නැහැ. මගේ channel එකේ මම ඔයගොල්ලෝ පෙන්නලම තියෙනවා. subscribe 1400ක් අරගෙන තියෙන watch time එකත් ළඟදීම මම complete වෙලා channel එක monetization කරන්න ළඟදීම මට set වෙනවා. මම ඔයගොල්ලන්ට monetization කරන හැම දෙයක්ම පෙන්නන්න. බැංක් එකට සල්ලි ගන්න කොහොමද සල්ලි වැටෙන්නේ කොහොමද මේ හැම දෙයක්ම මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. හරිද? ඉතින් ඇත්තටම මගේ ගොඩක් කමෙන්ට් දාලා තිනවා. මම ඒ කමෙන්ට් වලටත් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරන්නම් ඉස්සරහට. තව දෙයක් තමයි පේනවා ඇති මම පොඩි දෙයක් ඔයගොල්ලන්ට කියනවා මේ මගේ වීඩියෝ වලට views එන වේද. ඉතින් ඒ වීඩියෝ එඩිටර් ගැන කරොත් කට්ටියට ඒව බලන්න එච්චර YouTube එකේ හොයන්නේ නැහැ. YouTube කරන කට්ටිය වීඩියෝ එඩිටර් ගැන හොයන්නේ නැහැ. ඉතින් ගොඩක් කට්ටිය බලන්නේ views ගන්න කොහොමද how to get more views subscribe ගන්න ওই දෙක තමයි ගොඩක් කට්ටිය බලන්නේ. ඉතින් tech ගැන YouTube ගැන කරන කට්ටිය ගැන වීඩියෝ ගොඩක් කරන්න. ඉතින් ඒවට views ගන්න පුළුවන් YouTube එකේ search වෙලා හොඳට ඔයගොල්ලන්ට වීඩියෝ ගන්න පුළුවන්. හොඳට views අරගෙන subscribe ටිකයි watch time ටිකයි ඉක්මනට complete කරගන්න පුළුවන්. එහෙනම් මං හිතනවා වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. මං කියපු දේවල් හැමදේම කරන්න thumbnail title description file name මේ ටික ඔක්කොම දාගන්න ඔයගොල්ලෝගේ වීඩියෝ එක හොඳට ranking කරගන්න පුළුවන්. search කරනකොට එකටම ගන්න පුළුවන්. තව cookery channel කරන කට්ටියට නිකන් ගෙදර ඉඳගෙන ෆෝන් එක හරි කැමරා එකෙන් නිකන් වීඩියෝ කරලා වීඩියෝ දාන්න එපා. එළියේ කරන්න ගොඩක් වෙනස් විදියට කරන්න. ඔයගොල්ලෝ දැකලා ඇති අලුත්ම රැල්ල තමයි ලංකාවේ වෙනස් විදියට තමයි cookery channel කරන කට්ටිය කරන්නේ. ඉතින් ඒ විදියට කරන්න. මොකද ලංකාවේ cookery channel කරන ගොඩාක් කට්ටියන් ඉතින් වීඩියෝ එක සර්ච් කරාට පස්සේ ඔයගොල්ලෝගේ channel එකට එන්නේ නැහැ. channel එකේ subscribe ගාන අඩුයි වැඩක් නැහැ කියලා thumbnail දැක්ක ගම ඒගොල්ලෝ බලන්නේ ලොකු channel වල දාන දේවල් තමයි. ඉතින් cookery කරන කට්ටිය ටිකක් හොඳට කරන්න. ඉතින් ඒගොල්ලන්ට views එන එක ගොඩක් අඩුයි. ඒ වගේම gossip කරන කට්ටිය නම් views ගන්න පුළුවන් හොඳට. ඒ වගේ දේවල් කරන්න cricket ගැන කරන්න ජෝක් ගැන කරන්න ඒව කරලා තව එකක් තමයි YouTube Facebook page එකක් හදලා ඔයගොල්ලෝගේ channel එක promote කරගන්න. පේනවා ඇති මගේ උඩ යන මේකේ. ඒක ගිහිල්ලා බලන්න කොහොමද හරියට Facebook page එකක් හදලා වීඩියෝ ranking කරගන්නේ කියලා. ඉතින් ඒකට දැම්මට පස්සේ ටග් ගාලා කට්ටිය ගාවට වීඩියෝ එක යන ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් page එකක් හදලා වීඩියෝ එක භාගයක් දාලා edit කරලා ඊටු ටික channel එකට ඇවිල්ලා බලන්න කියලා කියන්නේ. ඒ වගේම TikTok හදාන්න TikTok එකටත් channel එකේ නම දාලා link එක connect කරලා තියන්න. ඒකනුත් කට්ටියට එන්න පුළුවන්. පේනවා ඇති. ඒ Facebook page එක ගැන කරපු වීඩියෝ එක තමයි මේ. ඒකෙත් දැන් ranking එනවා චුට්ට පේන ඇති views එනවා. subscribe වෙනවා. ඒක search වෙලා එනවා. ඔයගොල්ලෝ පුළුවන් මේ වීඩියෝ එක බලලා කොහොමද page එකක් හදන්නේ කියලා ඉගෙන ගන්න. එහෙනම් සියලු දෙනාටම සුබ පතනවා. එහෙනම් ඉස්සරහට ඔයගොල්ලෝගේ channel උත් සාර්ථක වෙන්න කියලා. එහෙනම් බොහොම ස්තුතියි සියලු දෙනාටම. තෙරුවන් සරණයි.